ඔයාලා වෙබ්සයිට් එකකට ගිහපුවාම ඔයාලා ගොඩක් වෙලාවට දකිනවා කියනවනේ ඇඩ්වර්ටයිසින් බැනර්ස් එනවා ඒ වගේ. අර ගොඩක් වෙලාවට දකුණු අත පැත්තෙන් ඉන්නේ. එතකොට ඒ විදිහට ඇඩ්වර්ටයිසින් බැනර් එකකුත් අපිට මේකට ඇඩ් කරගන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඇඩ්මින් පැනල් එකට යන්න. Joomla වල component කියලා කියන්නේ ඔය දැන් ඔය බැනර්ස් වගේ දේවල් අපිට ඒ වගේ දේවල් ඇඩ් කරගන්න පුළුවන් components විදිහට. ඒතර මේ ඇඩ්වර්ටයිසින් බැනර් එකත් ඒ විදිහටම හදන component එකක්. මුලින්ම එහෙනම් ඔයාලා යන්න ඕනේ components කියලා මෙතන තියෙනවා උඩ main menu එකේ components එකේ banners කියලා තියෙනවා. මුලින්ම අපි categories කියන එකට යන්න. අපි category එකක් මුලින්ම add කරගමු මේකට. හරි new කියලා බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේකට title එකක් දෙන්න right column කියලා. හරි මේ විදිහට නමක් දුන්නා. මේක දැන් save and close කියලා අපි මේ නිකම්ම category එකක් දැනට මේ add කරගත්තේ. ඊට පස්සේ ආපහු යන්න මේකේ component banners කියන තැනට. එතනට ගිහින් තාම කිසිම අපි component එකක් අපි add කරගෙන නැහැ. අලුතෙන්ම component එකක් add කරන්න මේ new කියන බටන් එක ආපහු click කරන්න. ඊට පස්සේ මෙතන දෙන්න name එක right column CMC banner. හරි මෙතන කැමති නමක් ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන image එකක් අපිට දාන්න තියෙනවානේ. image එකට මෙතන select කරන්න. select කරලා දැන් මෙතන අපි තාම අපිට අවශ්‍ය image එක add කරගෙන නැහැ. මේ පෙන්වන්නේ මම අර ඔයාලට කලින් explain කරා වගේ මේ content media කියන location එක මේ තියෙන එකේ banners කියන folder එක ඇතුලේ මේ අපි දැන් ඉන්නේ. අපි මෙතෙන්ට upload කරගමු අපිට අවශ්‍ය image එක. පහළට scroll කරන්න. scroll කරලා choose file කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලගේ අර workshop folder එකේ site creation කියන එක ඇතුලේ images කියන folder එක ඇතුලේ තියෙනවා CMC කියලා image එකක්. අන්න ඒක select කරන්න. මම මේක double click කරනවා. එතකොට cmc.jpg කියන image එක එනවා මෙතනට. මේක මම start upload කියලා දෙනවා. හරි දැන් මේක upload කරගත්තා. ඊට පස්සේ මේක මේ විදිහට select කරන්න. select කරලා insert කියලා දෙන්න. එතකොට මේ විදිහට path එක යා හදා ගන්නවා image path එකක්. category එක දෙන්න මෙතන right column කියලා category එක දෙන්න. මොකද අපි අර ඉස්සලා හදාගත්ත category එක. දීලා දැන් මේක save and close කියලා දෙන්න. දැන් අපි මේ කරේ අපි මේ component එකක් හදාගත්ත එක. දැන් මේ component එකක් හැදුවා කියලා දැන් මම මෙතන site එකේ ගිහින් refresh කරාට මොකුත් වෙනසක් වුන්නේ නැහැ නේද? ඒකට හේතුව තමයි component එකක් හැදුවට මදි. මං ඉස්සරලා ඔයාලට කිව්වා අපි main menu එකටත් මොකද්ද? ඒක module එකක් නේ. module හරහා තමයි අපිට Joomla වල පුළුවන් මේවා හදන මොන හරි component position කරගන්න නම් අපි අනිවාර්යයෙන්ම ඒකට module එකකුත් හදන්න ඕනේ. අන්න ඒකට තමයි module එකක් අපිට තියෙන්නේ. ඒ හින්දා දැන් මොකක්ද අපි කරන්න ඕනේ? component එකක් හැදුවට මදි. අපි ගිහිල්ලා මේකට module එකක් හදන්නත් ඕනේ. ඒකට ඔයාලා මුලින්ම extension modules කියන තැනට යන්න. ඒකේ new කියන බටන් එක click කරන්න. new කියන බටන් එක click කරලා මේකේ තියෙනවා banners කියලා මේ පහළ තියෙනවා. අන්න ඒක click කරන්න. හරි මෙතන ඊට පස්සේ title එක දෙන්න right column banner කියලා අපි නමක් දෙමු. හරි කැමති නමක් දෙන්න පුළුවන්. අපි මේකේ show title කියලා මේ දකුණු අත පැත්තේ තියෙන එක hide කරමු. title එක අපිට අවශ්‍ය නැති හින්දා ඔයාලට ඕන නම් ඒක show කියලා ඒ විදිහටම තියන්නත් පුළුවන්. හරි. position එක මේක තමයි වැදගත්ම දේ position එක. දැන් මම ඔයාලට කලිනුත් explain කරා වගේ අපි position එකක් දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම B3 යටතේ නෙමෙයි protostar කියන එක යටතේ. මේකේ තියෙනවා right කියලා position එක. මේ තියෙන position 7 right. අන්න ඒක ඒ position එක select කරලා දෙන්න. image එකට අමතරව තව දෙයක් දෙන්න ඕනේ මේ click URL. මේකට URL මේ කියන්නේ සාමාන්‍යයෙන් අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් පෙන්වන්නේ ඒක ක්ලික් කරලා යන්නනේ අපේ විසිටර්ස්ලාට. එතකොට අපේ සයිට් එකෙන් එක්ස්ටර්නල් සයිට් එකකට යන්න දෙන්නේ නේ. එතකොට ඒකට ගොඩක් වෙලාවට අපි ලින්ක් කරනවා වෙන සයිට් එකක්.
ඒ link එක මේ විදිහට click URL එක විදිහට මෙහෙම දෙන්න පුළුවන්. හරි. දැන් මේක මං save and close කියලා දෙනවා. හරි දැන් ඔයාලා ඔයාගේ site එකට ගිහින් refresh කරොත් මේ වගේ banner එකක් add වෙලා තියෙනවා. link එක add වෙලා තිනවා. මම එක click කරපුවාම අර අපි දුන්නේ link එක external site එකට මෙහෙම යනවා. ඔය විදිහට ඔයාලට පුළුවන් මේ advertising banner එකක් add කරගන්න. කොහොමද ඔයාලගේ site එකට අර search එකක් add කරගන්නේ? ඒ කියන්නේ ඔයාලගේ site එකට visitors ලා ආවහම එයාලා මේ articles එකින් එක යනවට වඩා එයාලට තව පහසුයි මෙතන search එකක් දීලා තිබ්බොත් ඒකට එයාලට පුළුවන් article එකක් ඔයාලගේ site එකෙන් ගන්නවා නම් ඔයාලගේ articles search වෙලා එන විදිහට ඒ විදිහට search එකක් ඔයාලට add කරගන්නත් පුළුවන්. admin panel එකට යන්න මුලින්ම එතන අපි මුලින්ම මේකෙත් කරන්නේ component එකක් add කරගන්න. component කියලා එකේ search කියලා තියෙනවා පහළ අන්න ඒක ක්ලික් කරලා යන්න. එතකොට මේ වගේ page එකකට එනවා. ඊට පස්සේ එතන තියෙනවා මේ දකුණු අත පැත්තේ උඩ options කියලා බටන් එකක් ඒක ක්ලික් කරන්න. gather search statistics කියලා එකක් තියෙන එක yes කියලා දෙන්න. ඊට පස්සේ එච්චරයි එතන කරන්න තියෙන එක save and close කියලා දෙන්න. දැන් අපි මේක මේ විදිහට දැම්මට ආපහු මම දැන් refresh කරාට මොකුත් change එකක් නැහැ. මොකද දැන් ඔයාලට search එකක් මොකුත් පේන්නේ නැහැ තවමනේ. ඒ ඇයි අපි component එකක් විතරයි activate උනේ නේද? අපි තාම module එකක් හැදුවේ නැහැ. එහෙනම් අපි ඊළඟට module එකක් හදන්න යන්නේ. extension modules කියන එකට යන්න. ඒකේ new කියන එක බටන් එක ක්ලික් කරලා පහළට යන්න. ඒකේ search කියලා තියෙනවා module එක. අන්න ඒක මේ තියෙන search කියන module එක select කරලා දෙන්න. title එක දෙන්න search කියලා. ඊට පස්සේ position එක අනිවාර්යයෙන්ම position එක දෙන්න ඕනේ protostar එක යටතේ. position 0 කියන එක දෙන්න. දැන් මේක save and close කියලා දුන්නාම හරි දැන් site එකකින් දැන් refresh කරොත් අන්න search එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් මම මෙතන අපි හිතමුකෝ මං කොළඹ කියලා search කරා කියලා enter කරන්න. මේ විදිහට කොළඹ කියන keyword එක අඩංගු වෙලා තියෙන articles ටික ඔක්කොම මෙහෙම list කරලා පෙන්නනවා. හරි එතකොට කෙනෙක්ට මෙහෙම click කරලා ලේසියෙන්ම ඒ article එක හොයාගන්න පුළුවන්. එතකොට මේ අපි add කරේ මේ normal search එකක්. ඔයාලා ගත්තොත් Google එකේ වුණත් අපි දෙයක් search කරනකොට අපේ keywords අපි type කරගෙන යන අතරට පහළට අපිට පෙන්නනවා නේද? suggestions. අපිට පුළුවන් මේ search එකත් ආන් ඒ විදිහට හදාගන්න. අපි ඒකට කියන්නේ මේ Joomla වල smart search එකක් කියලා අපි කියනවා. බලමු කොහොමද smart search එකක් add කරගන්නේ කියලා. ආපහු යන්න ඔයාලගේ site එකේ extension plugins කියලා එකක් තියෙනවා. මේ Joomla වල plugins කියලා කියන්නේ default installation එකේ අපිට basic දේවල් ටිකක් තමයි එන්නේ. ඊට අමතරව හිතන්න ඔයාලට අවශ්‍ය නම් දැන් ඔය Google Map එකක් හරි add කරගන්න. එහෙමත් නැත්නම් තව weather widget එකක් ඔයාලගේ site එකේ දාගන්න අවශ්‍ය නම් ඒවට තියෙනවා වෙනමම අපි කියනවා plugins කියලා. Joomla plugins. අන්නේ plugins ඔයාලා add කරගන්න ඕනේ එක්කෝ වෙනම download කරලා මෙතන install කරන්න ඕනේ. එහෙම නැත්නම් Joomla default installation එකේ plugins set එකක් එනවා default. ඒකෙත් දැන් මේ smart search එකක් වගේ ගත්තොත් ඒක plugin එකක් විදිහට යන්නේ. ඒකත් ඔයාලගේ තියෙන්නේ default එක deactivate වෙලා තියෙන්නේ. ඉස්සරලාම ඔයාලා කරන්න ඕනේ ඒක active කරගන්න ඕනේ. ඒ හින්දා තමයි අපි මෙතන plugins කියන location එකට යන්නේ. හරි? plugins කියන එකට ගිහිල්ලා බලන්න මෙතන content smart search කියලා තියෙනවා. බලන්න එතන එහා පැත්තේ cross mark එකක් තියෙනනේ. ඒක ආපහු ක්ලික් කරන්න. එතකොට ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. මේ තියෙන එතකොට ආපහු ඒක ඇක්ටිවේට් වුණානේ. right mark එකක් තියෙනවා කොළ පාට icon එක මේ විදිහට change වෙනවා. අන්න ඒ විදිහට ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනේ ඒ plugin එක ඇක්ටිවේට් කරගන්න ඕනේ. හරි. හරි. දැන් අපි මේ විදිහට ඒක enable කරගත්තා.
ඒක enable කරාට පස්සේ ඊට පස්සේ components කියන එකට ගිහිල්ලා එතන තියෙනවා පහළ smart search කියලා. අන්න එතෙන්ද යන්න. හරි එතනට ගියපුවාම මේ වගේ page එකක් එන්නේ. එතන මුලින්ම මේ index කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ එකක් run වෙලා මෙන්න මේ විදිහට articles ටික මෙහෙම index කර ගන්නවා. මොකද මේ search එක අවශ්‍ය විදිහට ඉක්මනින් search වෙන්න අපි මේ articles index කරගෙන තියාගන්නවා. එන්නේ ඒකට තමයි මේ index කියන එක මුලින්ම run කරේ. දැන් මේ smart search එක අපි දාගෙන තියෙන්නේ. හැබැයි අපි site එකේ මේක display කරගන්න නම් අපි module එකක් add කරගන්න ඕනේ. ඒකට extension modules කියන තැනට යන්න. ඊට පස්සේ එතන මුලින්ම මේ අපි දාගත්ත මේ පරණ search එකනේ මේ තියෙන්නේ. මේ search එක disable කරගෙන ඉමු. tick mark එක උඩ එක සැරයක් ආපහු click කරන්න. එතකොට ඒක මේ විදිහට unpublish වෙනවා. එහෙම නැත්නම් මේක disable වෙලා යනවා මේ search එක. දැන් මොකද මේක disable කරගත්තේ නැත්නම් අපි දැන් දාන smart search එකයි මේ search එකයි දෙකම පෙන්නනවා. එහෙම බෑනේ අපිට ඕනේ smart search එක විතරක් තියෙන්න අපේ site එකේනේ. ඒ හින්දා අපි ඉස්සරලාම පරණ තිබ්බ මේ normal search එක disable කරා. ඊට පස්සේ අපි අලුතෙන් දාගමු smart search එක. new කියන බටන් එක click කරලා ගියපහම මේකේ තියෙනවා smart search කියන module එක. මේ තියෙන්නේ. අන්න ඒක select කරලා දෙන්න. ඊට පස්සේ මෙතන දෙන්න title එක smart search කියලා. මේකේ search field label එක hide කරන්න. show title කියන එකත් අපි hide කරගමු. position එක අර normal search එකට දුන්න position එකම දෙමු. protostar එක යටතේ position 0 කියන එකම දෙන්න. හරි ඊට පස්සේ දැන් මේ changes ටික කරලා save and close කියලා දෙමු. ඊළඟ අපි බලමු site එකට ගිහින් මම මේක refresh කරන්නම්. change එකක් වුණා පෙනුන්නේ නැහැ. හැබැයි දැන් මෙතන search එකේ ඔයාලා බලන්න type කරලා මොනවා හරි visitor suggestions. දැන් අපි අර articles වල තියෙන ටික මේ පහළට suggestions ටික පෙන්වනවා. හරි මම මෙතන enter කරපුවාම අර Colombo visitor suggestions කියලා අපේ පළවෙනි article එකේ තිබ්බ text එක අන්න ඒ article එක select කරලා දෙනවා. මේ විදිහට අපි search කරන එතකොට ඒ word එකට අදාළව මොනවා හරි එහෙම text තියෙනවා නම් ඒ ටික පහළට මේ විදිහට පෙන්වනවා. ඒකයි smart search එකේ තියෙන වෙනස.